හලෝ ෆ්‍රෙන්ඩ්ස්, මට ඔයගොල්ලෝගෙන් පොඩි උදව්වක් ඕනේ. මෙන්න මේ ගහ, අපි මේ ගහේ පොල් කන්නේ. මේක මට මොකද්ද කියලා අඳුරගන්න උදව් කරන්න පුළුවන්ද? සමහර කට්ටිය කියනවා රන් තැඹිලිලු, ගොන් තැඹිලිලු, නවසිලු. ඒ වුණාට හරියටම එකක් කියලා හොයාගන්න බෑ. මේ ගෙඩි සාමාන්‍යයෙන් මෝරලා කැපුවහම මේ රතු පාට නෑ. මේ ලපටි කාලෙදී මේ කැපුවහම ටික රතු පාටට තියෙනවා. මං රන් තැඹිලි දැකලා තියෙනවා. මේ තැඹිලි නෙමෙයි, මේ පොල් විදියට වේලිලා මේ පොල් ගහක්. ඕක පොල් ගහක්. ඒ වුණාට මේ ඒ හරි ලොකුයි පොල්. මේ ඒ වුණාට අපි මේ ගාලා පාවිච්චි කරගන්නේ නෑ. පුළුවන් නම් කවුරු හරි දන්න කෙනෙක් ඉන්නවා නම් කියන්න මොකද්ද මේ ගහ කියලා. රතු පාටට තියෙන ගෙඩි නම් මේ ලෙල්ල වටේට ඇතුලෙත් රතු පාටට තියෙනවා. මේ ඇට් ඒ මේ කියන්නේ ගොබලු කාලේ. ගොබලු කැඩුවාම රතු පාට තියෙනවා මේ කපද්දි. සාමාන්‍යයෙන් මේ පැහිච්ච මද තියෙන කුරුම්බ ගෙඩියක් කපන්න ගද්දි නම් රතු පාට නෑ. ඒ ඊට අනිත් පැත්තේ අල්ලපු පොල් ගහ. අන්න ඒකේ අත්තේ මේ ලේනේ පොල් ඉරටු කඩනවා අර. මේ මට පුළුවන් නම් කවුරු හරි දන්න කෙනෙක් ඉන්නවා නම් කියන්න ඒ පොල් ජාතිය මොකද්ද කියලා. අපි කන්න නම් ගන්නෑ සාමාන්‍යයෙන්. මේ කවුරු හරි දන්න කෙනෙක් ඉන්නවා නම් අඳුර ගන්න උදව් කරන්න.